ඒ ඒ මොකෝ මොකද? කල කාණ්ඩ මොනව කියන්නේ? චණ්ඩි චණ්ඩි? චණ්ඩි නම් නෑ මේ පළාතක. ඒ කල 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 මොකක් කියන්නේ? දැන් මොකද උඹ නිකන් මේ ආපු වෙලාවේ ඉඳන් මේ වටපිට බලන්නේ? වටපිට බලන්නේ. වම් බලනවා මම පිරිකර. පිරිකර ඇති පන්සලේ ඒ කිට්ටුව පන්සල තියෙන්නේ. එහෙම නෙවෙයි. උඹ බැලුවම උඹේ පිරිවර. හොඳයි. උඹට කොච්චර පිරිවර ඉන්නවද? මට ඉන්න 30,000. 30,000ක් පිරිවර. 30,000ක් පිරිවර ඉන්නවා. එතකොට උඹ වැසි වාසස්ථානය කරන්නේ කොහෙද? තුන්මං හන්දි වල පිළි බාල තැන් වල වරදින්නේ. හා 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 හා. එතකොට උඹ මේ අම්මගේ නම මොකද්ද? අත්ලව්වේ. අපේ අම්මගේ නම අහන්නේ. බල අප්පට බන්දන්නේ නෑ. අපේ අප්පට බන්දන්න නෙවෙයි. මං අහන්නේ උඹේ අම්මගේ පට බැඳි නම මොකද්ද? අපේ අම්මා හොඳේ. හා. ගෑණි. හතරාමයි කාටවත් කියන්න එපා ඕක. එහෙම නෙවෙයි. අපි දන්නවා බං ගෑණියෙක් කියලා. එහෙම නෙවෙයි. අපි අහන්නේ අම්මගේ පට බැඳි නම. අපේ අම්මා හොඳේ. හා. මහුඹකාරි. එතකොට උඹේ තාත්තා? තාත්තා? අපේ අම්මගේ මිනිහා. හා. ඒ ඕක නොදන්න වේ කවුරුවත්. ඇයි? අපි අහන්නේ තාත්තගේ පට බැඳි නම. හෝමවැල්ලේ ගජනා. එතකොට මුත්තා. කුණුහරුප කියන්න එපා. ඇයි බං මුත්තා කියන්නේ කුණුහරුපයක් කියන්නේ? ඕක සිංහලෙන් කියන්නේ. සීයා. අන්න බලාපන් ලස්සන වචන ටික. ආ. අර වෙලාවේ කුණුහරුප පද්දක් ඇදලා ඇවිල්ලා. හරි. එහෙනම් කියන් බලන්න සීයා කවුද කියලා. ඈ? සීයා කවුද? වීරසිංහ රුසියා. ආ. අපි ඔක්කොම රුසියෝ. ඇයි? ඒ කියන්නේ උඹලා ඔක්කොම රුසියෝ. අනේ නිකන් පලයන්. මොකද්ද? අනේ නිකන් පලයන් බං යන්න. මොකද්ද කියන්නේ බං? කොහෙද බං උඹලා රුසියෝ වෙන්නේ? උඹ දැනගනින් හොඳ. ආ. මට උඹ ලොකු නෑ දැනගනින්. හා හා ලොකු නැති වෙන්න පුළුවන්. ඇයි? මං අහන්නේ රුසියෝ වෙන්නේ කොහොමද? මොකද? මං අහන්නේ උඹට මේ මොකක් හරි අකරතැබ්බයක් වුණේ නැද්ද? ආ උඹ උඹ අහන්නේ මං මේ ළඟදි කරපු අර වීරකම. ආ ඒක තමයි අහන්නේ. දැනගන්න ඕනේ. ඔව් මට දැනගන්න ඕන. ඈ? ඔව්. හොඳ හොඳ. ආ. ඔහෙට කියන්නේ. ආ. ගොඩාක් ලෙඩ දෙකක් ඔහෙට කොල්ලෙක් ඇවිල්ලා. ඈ. දුම්බර වෙලට හුජ්ජ කරන්න කතා කරා. දුම්බර වෙලට හුජ්ජ කරන්න නෙමෙයි බං. ඈ? දුම්බර වෙලට යුද්ධෙට. ඉතින් හොඳ. ආ. මං ගියා මගේ 30,000 පිරිවරත් එක්ක. එපාර. අඩේ ඉතින් මේ කොල්ලා ටිකක් ඇවිල්ලා හිටියේ. ඈ. හොඳ. ඔව්. ඊට පස්සේ මම මොකද? ඈ. එක හුවක් ගැහුවා. ඔව්. අනේ ඒකට නෑ. හ්ම්. දෙවෙනි හුවක් ගැහුවා. ඔව්. තුන්වෙනි හුව ගහන්න හදනකොට මේ කොල්ලෝ ටිකත් එනවා. ඈ. අడ్డ තනියෙන් එන්නේ. අට තනියම? ඔව් ඔව්. ආවා. ආවා හොඳේ. ඈ. උඩ කට්ටිය නෑනේ ගේන්නේ. හා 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 තනියම ආවේ එකයි. ඌ ඉල්ලගෙන කන්න ආවේ. හා හා. ඉතින් හොඳේ. හ්ම්. ඌ ආපු ගමන් මං කරේ. මොකද කරේ? මට 88 වෙනකම් මැරෙන්න පුළුවන් නේ. 88 වෙන කුසල වෙලා පෙන්වන්න පුළුවන්. ඔව්. ඈ. මං 88 වෙන උසම ඇවිල්ලා. ඔව්. දුවගෙන දුවගෙන ගිහිල්ලා. ඈ. වම් පායේ සුළකිල්ලෙන් ගැහුවා උගේ ඔළ කොලොත්ත වීසි වෙලා යන. තාමත් නෑ හොයා. කවුද ගැහුවේ? මං ගැහුවේ. එතකොට ඔලු කොලොත්ත ගැලවුණේ කාගේද? මගේ. මොකක් කියන්නේ? මොකද්ද? මොකද්ද බං ඒ කතාවේ තේරුම? මොකද්ද? දැන් උඹ ගැහුවලු. ගැහුවා මම. එතකොට ඔළුව ගැලවුණේ කාගේද? ඒක මොකෝ උඹ හිමින් කියන්නේ? නෑ ඉතින් හිමින් කොට කොට මොකක්? අනේ පලයන් බං යන්න. ඈ මොකක්? මම කියන්නේ උඹට වෙච්ච දේ. උඹ දන්නවද? ඈ? උඹ දන්න ඔක්කොම. උඹට 30,000ක් පිරිවර ඉන්නවා. ඉන්නවා තමයි. උඹට 30,000ක් පිරිවර හිටියට උඹ හරි වනචරයා. අන්න බලාපන්. ඇයි? මේ සෙනඟ මැද්දේ කියන කතාව. සෙනඟ මැද්දේ වුණා කියන්න එපා බං කියන්න ඕන දේ. මං මූණ අරන් ඉන්න පුළුවන්ද මේ ලංකාවේ? නැතුව පුළුවන් නෑ. උඹ හරි මේ උඹ ගියා මේ ඔය උඹ දන්නවද ඒ කොල්ලගේ නම දුරංගලේ කුසනිත කොල්ලගේ නම? අම්මක තාම දන්නේ නෑ ඔය ගොම් ගෝඩින්බර. අපි කඩක් ආ, කට කට කන්න ඕන මොකද? කට කන්න ඕන කටේ දාලා. ඔය නම කියන්න එපා. ඇයි? නෑ බයට නෙමෙයි. ඈ? නම කියන්න එපා. හා හා නම කියන්න එපා. බයක් නෑ මං. ආ, බය නෑ ඌට. බය නෑ මොකද? ආ හරි එහෙනම් අර බං මෙටි කොල්ලා. අන්න අන්න. ආ අන්නේ කොල්ලගේ ඈ දිසෝ පස්සේ උඹ ගියා මේ මනමාලකමේ. ඔන්න බලාපන් අද හදන්නේ නෑ. ඔව් වනචරකමේ නෙමෙයි මනමාලකමේ ගියා. ආ ඕක ආරංචි වුණා ඒ කොල්ලට. ආරංචි වුණාම ඒ කොල්ලා මොකද්ද කරේ? උඹට කතා කරා දුම්බර වෙලට යුද්ධෙට. උඹ ගියා 30,000ක් පිරිවරත් එක්ක. අර කොල්ලා ආවේ බං තනියම. උඹ මොකද්ද කරේ? 88 රියනක් උසම ඇවිල්ලා පෙන්නුවා. උඹ 88 රියනක් උසම ඇවිල්ලා පෙන්නුවම අර කොල්ලා මොකද්ද කරේ? 88 රියනක් උඩ පැනලා ගහපු පාරට ඒ කොල්ලගේ වම් පයේ සුළඟිල්ල වැදිලා උඹගේ ඔලොකොලොත්ත ගැලවිලා ගිහින් වැටුණා ලේ මුහුදට. ඕක දැකලා සෙනසුරු හාමුදුරුවෝ වලහෙක්ගේ හිසක් කඩාගෙන ඇවිල්ලා උඹට හයි කරලා අමාපැන් ඉහළ තමයි ඔය පණ අරන් තියෙන්නේ. අනේ පලයන් පිටර කියලා. අනේ පලයන් බයි යන්න බෑ. කොහොමද උඹ නෑ කියන්නේ? මොකද්ද ඔබ කියන්නේ මේක පළුවක්ද? මොකද? මේක මේ ඔළුවක්ද පළුවක්ද කියලා බලන්න. බලපන් ඕක මොකද්ද කියලා තියෙන්නේ ඉතින්ලා. පොඩ්ඩක් ඉන්න. ඔව්. ගුරුනාහේ. ඔව්. ඔන්නේ නම් පොඩ්ඩක් ගොරෝසු ගතිය. ආ ඒක තමයි ඔය කලින් තිබිච්ච එක නෙමෙයි. ගුරුනාහේ. ආ. මෙන්න පල්ලෙහාට යනවා. ආ. ගුරුනාහේ. ඇයි? එනකොට නම් හුරු නෑ වගේ. ඇයි? නිකන් වෙනස් වෙලා ගතියක් තියෙනවා. ඒක තමයි කියන්නේ. ගුරුනාහේ කිඹුලා. ගුරුනාහේ කිඹුලා? නැහැ බං. වලහා. ගුරුනාහේ අර කියන්නේ හොඳ. ඒකත් මු පිටට හයි කරලා තියෙන්නේ. පොඩ්ඩක් ඉන්න. ආ. මං මේ ඕක අහගෙන අහගෙන හිටියා. ඔව්. මං අර මොකද්ද එකෙක්ගේ පස්සේ ගෑණික පස්සේ ගියයි කොහොමද? නැත්තම් ඉතින්? ආ. මං ඒ ගෑණික පස්සේ යනවා වගේ දන්නේ කොහොමද? ඈ. උඹත් නොකියන. මල හත්ති ලව්වයි. උඹ හදන්නේ දැන් මේ උඹ කරපු වැරදි මගේ පිට දාන්නේ. නෑ උඹ දන්නේ කොහොමද? නැත්තම් මං මගේ පස්සේ උඹත් එන්නේ නැති. ආ ආ ආ. හරි කොහොම වුණත් කමක් නෑ. අපි අහනවන්නේ අපි කතා කරා මහසොන් දේවතාවට. ගෝඩින්බර දැහැමි. ඇත්ත කියලා යන්නයි තියෙන්නේ. ආ මේ බම්බාලා හිටියනම් ඔව්. අන්නේ සේරම දුරු කරගෙන ඇත්ත කියලා යන්න ඕන. ඔව්. තද යුද්ධට පැමිණ පියගෝ ඔතින්.